කොටස් සිලෙක්ට් කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව ඔබට මේ වන විටත් හොඳ අවබෝධයක් ඇති කියලා අපි හිතනවා. දැන් අපි බලමු සිලෙක්ට් කරපු අකුරු කොටසකට කොහොමද විවිධ වෙනස්කම් සිදු කරන්නේ කියලා. මේ සඳහා අපි භාවිතා කරන්නේ Home tab එකේ font කියන group එක. අපි මුල පාඩමේදී ඉගෙන ගත්ත විදිහට Home tab එක මත ක්ලික් කරාම මේ විදිහට Home ribbon එක ලැබෙනවා. ඒකේ මේ වගේ ඉරි වලින් වෙන් කරලා තියෙන්නේ group, clipboard, font, paragraph වගේ ඒ group එකට අදාළ නමත් ඒකේ පහලින් මෙන්න මේ විදිහට පෙන්නනවා. ඒ අතරින් අපිට අකුරු වල වෙනස්කම් සියල්ල අන්තර්ගත කරලා හදපු group එක තමයි font group එක කියලා කියන්නේ. හොඳයි. දැන් අපි බලමු font group එකේ තියෙන command මොනවද? ඒ වයින් මොන වගේ වෙනස්කම්ද සිදු කරන්න පුළුවන් කියලා. font group එකේ මෙන්න මේ පළමු කොටුවෙන් අපේ අකුරු වල හැඩය එහෙම නැත්නම් font එක වෙනස් කරන්න පුළුවන්. ඒක කරන්නේ මෙහෙමයි. මුලින්ම අපිට වෙනස් කරන්න ඕන අකුරු ටික මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕනේ. ඉන් පස්සේ font group එකට ගිහින් මෙන්න මේ විදිහට මේ තියෙන කුඩා ඊ හිස මත ක්ලික් කරන්න. ඉන් පස්සේ මේ ස්ක්‍රෝල් බාර් එක පහළට අරන් ගිහිල්ලා අපිට ගැළපෙන මෝස්තරයක් මත ක්ලික් කරන්න. එතකොට අපිට ඒ අකුරු මෝස්තරය එහෙම නැත්නම් font එක අර සිලෙක්ට් කරපු අකුරු කොටසට මෙන්න මේ වගේ ආදේශ වෙනවා. ඔබ මේ font list එක හොඳින් බැලුවොත් ඔබට පෙනෙවි මේ හැම font එකටම නමක් තියෙනවා කියලා. මේ විදිහට මේ තියෙන්නේ ඒ නම්. අපි හිතමු අපි කලින් නම දාන්න font එකක් සිලෙක්ට් කරපු කොටසට ආදේශ කරන්න ඕනේ කියලා. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මට අවශ්‍යයි මේ අකුරු කොටසේ font එකට Times New Roman කියන font එක ආදේශ කරන්න. ඒකට මම කරන්නේ font group එකේ font name එක තියෙන කොටුව උඩ ක්ලික් කරන එක. ඉන්පස්සේ මම මට අවශ්‍ය font එකේ නම ටයිප් කරනවා. බලන්න අකුරු කිහිපයක් ටයිප් කරද්දී අදාළ font එක තෝරලා දෙනවා. ඒ නම නිවැරදි නම් අපිට තියෙන්නේ කීබෝඩ් එකේ enter key එක press කරන්න. එතකොට පහසුවෙන් එම font එක select කරපු කොටසට ආදේශ වෙනවා. දැන් අපි බලමු word වල type කරපු අකුරු වල ප්‍රමාණය වෙනස් කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ කොටසින් කරන්නේ අකුරු වල ප්‍රමාණය ලොකු කුඩා කිරීම. මේ ලොකුවට තියෙන ඒ අකුරු උඩ ක්ලික් කරද්දී මේ විදියට අකුරු වල ප්‍රමාණය විශාල වෙනවා. මෙන්න මේ කුඩා ඒ අකුරු උඩ ක්ලික් කරද්දී අකුරු වල ප්‍රමාණය කුඩා වෙනවා. එතකොට අකුරේ නියමිත font size එක පෙන්වන්නේ මෙන්න මේ කොටුවේ. මේ පහළට තියෙන ඊ හිස මත ක්ලික් කරලා හරි නැත්නම් මේ කොටුව මත අදාළ ප්‍රමාණය ටයිප් කරලා හරි අපිට font එකේ size එක වෙනස් කරන්න පුළුවන්. මෙතනදී මතක කරන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි අපි ලිපියක් ටයිප් කරද්දී සාමාන්‍යයෙන් යොදාගන්නේ font size 10, 11 හෝ 12 කියන එක. සාමාන්‍ය මුද්‍රණ යන්ත්‍රවල පැහැදිලි මුද්‍රණය වන සහ කියවිය හැකි කුඩාම අකුරු ප්‍රමාණය වන්නේ font size 6.